Welcome to Learn English with Harshi podcast. ඉතින් ඔයාලා හැමෝම දන්නවා මේ podcast series එක තුලින් මම බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ reading skill එක ඒ වගේම ඔයාලගේ vocabulary මට්ටම improve කරන එක. ඉතින් season 1 තුලින් මම බලාපොරොත්තු වෙන්නේ කතාවක් ඇසුරින් ඔයාලගේ English මට්ටම improve කරන එක. ඉතින් මම බලාපොරොත්තු වෙනවා episode එකකින් episode එකට අලුතෙන් කතාවක් ඔයාලට කියලා දෙන්න. ඒවයි අලුත් වචන වලට ඉගෙන ගන්න පුළුවන්. මම කිව්ව එකට පොතක් මේන්ටේන් කරන්න කියලා. ඉතින් මාත් එක්කම ඔයාලට තියෙන්නේ මම මේ කතා කරනකොට මේ පැත්තෙන් ඔයාලට ස්ක්‍රීන් එකේ පැත්තෙන් අදාළ ස්ටෝරි එක ඔයාලට පෙන්වන්න සලස්වනවා. එතකොට මා රීඩ් කරනවත් එක්ක ඔයාලට රීඩ් කරන්න පුළුවන්. ඒ තුලින් ඔයාලට රීඩින් ස්කිල් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඉතින් සීසන් 1 තුලින් අපි කතාවක් ඇසුරින් ඔයාලගේ ඉංග්‍රීසි මට්ටම ඉම්ප්‍රූව් කරනකොට සීසන් 2 වලදී මම බලාපොරොත්තු වෙනවා මේ ඉංග්‍රීසි ආටිකල්ස් එක ටොපික්ස් ගැන ලියවෙච්ච ඉංග්‍රීසි ආටිකල්ස් මගින් ඒවා රීඩ් කිරීම තුළින් අලුතෙන් වචන ඉගෙන ගන්නත් ඒ රීඩින් ස්කිල් එක හදා ගන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් සීසන් 3 වලදී මම බලාපොරොත්තු වෙන්නේ ඉංග්‍රීසි නිවුස් තෝරගෙන ඒවා තුළින් ඔයාලගේ ඉංග්‍රීසි මට්ටම ඉම්ප්‍රූව් කරන එක. සීසන් 4 වෙනකොට මම බලාපොරොත්තු වෙනවා ටිකක් ලිටරේචර් මට්ටමේ ස්ටෝරිස් අරගෙන novels English novels වගේ අරගෙන ටිකක් බර වචන ටිකක් ගැඹුරු වචන තියෙන ස්ටෝරිස් අරගෙන ඒ තුලින් ඔයාලගේ ඉංග්‍රීසි මට්ටම ඉම්ප්‍රූව් කරන්න රීඩින් ස්කිල් එක සහ vocabulary මට්ටම. ඉතින් අද සීසන් 1 එකේ එපිසෝඩ් 3 තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම මේ වෙද්දි එපිසෝඩ් 1 2 ස්ටෝරිස් දෙකක් කතා කරා. ඉතින් මේක මේ විදිහට අපි ඉදිරියට කරගෙන යමු. ඉතින් සීසන් 1 තුලින් මම බලාපොරොත්තු වෙනවා අඩුම වශයෙන් එපිසෝඩ් 50ක්වත් කරන්න. ඒ කියන්නේ ස්ටෝරිස් 50ක්, ෂෝට් ස්ටෝරිස් 50ක් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයාලට ඒ 50 මාත් එක්කම මේ රීඩ් කරවොත් ඔයාලට ඔයාලගේ රීඩින් ස්කිල් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඒ වගේම අලුත් වචන ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම අර අලුත් ක්‍රමයට හරිය විදිහට ස්පෝකන් ඉංග්‍රීසි වලට අපි පොතක් මේන්ටේන් කරන්න කිව්වා වගේ මම ආරාධනා කරනවා මේකටත් අලුතින් ඔයාලා ඉගෙන ගන්න වචන සඳහා පොතක් මේන්ටේන් කරගන්න කියලා. ඉතින් එහෙනම් අපි සුපුරුදු පරිදි Learn English with Harshi podcast තුලින් season 1 episode 3 අද මේ විදිහට පටන් ගමු. හරි. අද කතාව මොකද්ද? අද sweet porridge. sweet porridge කිව්වම sweet කියන්නේ බොහොම රසවත්, porridge කියන්නේ කැඳ. රසවත් කැඳ සම්බන්ධ කතාවක් තමයි අද යන්නේ. අපි බලමු මේ කතාව මොකද්ද කියලා. මාත් එක්කම දැන් ස්ක්‍රීන් එකේ දිස් වෙනවා. මාත් එක්කම ඔයාලා රීඩ් කරන්න. Once upon a time in a little town there lived two sisters. එකමත් එක කාලෙක පුංචි නගරයක හිටියා සහෝදරියන් දෙදෙනෙක්. Their names were Jane and Ella. එයාලගේ නම් උනේ Jane සහ Ella. Jane was the eldest and she was very smart. Jane තමයි පවුලේ වැඩිමලා වුනේ. එයා ගොඩක්ම smart, දක්ෂයි. But she was also very arrogant about her intelligence. ඇය මේ smart තමයි. හැබැයි ඇය very arrogant කියන්නේ ගොඩක් අහංකාරයි about her intelligence. දැන් එයා දක්ෂයිනේ, එයාගේ බුද්ධිමත්භාවය ගැන එයා බොහොම අහංකාරව තමයි හිතුවේ. She thought herself to be the smartest of all and turned up her nose at every person in the town. She thought herself ඇය ගැන හිතුවේ එයා තමයි හැමෝගෙම ඉන්න smartest දක්ෂම කෙනා එයා කියලා තමයි එයා හිතුවේ. ඒ තරම් එයා අහංකාරයි. ඉතින් turn up her nose at every person. ඒ කියන්නේ අනිත් මිනිස්සුම එයා ගණන් ගන්න නැහැ. accept කරන්නේ නැහැ, පිළිගන්නේ නැහැ. එයාලව ගණන් ගන්නේ නැහැ මෙයා. every person in the town ඉන්න කිසිම මිනිහෙක් ඒ නිසා මෙයා ගණන් ගන්නේ නැහැ. The younger one, Ella, was a very kind girl and was sweet to all. බාලම ළමයා එයාගේ නම තමයි එලා. එයා ගොඩක් කරුණාවන්ත ගෑනු ළමයෙක් and was sweet to all. හැමෝටම එයා හරිම හොඳයි. But although lovable, බොහොම ආදරණීය වුණත් she was extremely forgetful. එයා බොහොම ආදරණීය වුණත් එයාට මේ අමතක වීමක් තියෙනවා. අමතක වෙන ගතියක් තියෙනවා.
Both sisters never bothered to mend their ways, and because of this there would always have difference. ඒ සහෝදරයන් දෙදෙනාම එයාලගේ මේ තියෙන අඩුපාඩු හදාගන්න උත්සාහ ගත්තෙත් නෑ. ඒ හේතුවෙන් එයාලා හැමදාම ඒ උන්ගේ තියෙන වෙනස්කමුත් එක්ක ජීවත් වුණා. Now Jane and Ella were very poor. ඔන්න Jane සහ Ella දැන් ගොඩක් දුප්පත්. They would go hungry almost every night and were lucky if they had even a little bread and cheese to eat. Then මෙයාලා හැම රැයකම බඩගින්නේ තමයි ඉන්නේ. මෙයාලා වාසනාවන්තයි දවසකට පොඩි පාන් කෑල්ලක් චීස් කෑල්ලක් කන්න තිබුණොත් එදාට වාසනාවන්තයි. නැත්නම් almost every night හැම රැයකම පාහේ එයාලා බඩගින්නේ තමයි ඉන්නේ. One day Ella was sitting at the table looking out at the sky. එක දවසක් මේ Ella වාඩි වෙලා හිටියා මේසේ මේසෙලට වාඩි වෙලා හිටියා looking out at the sky. අහස දිහා බලාගෙන මේසෙ ළඟින් වාඩි වෙලා හිටියා. When suddenly her tummy started growling very loudly. එක පාරටම එයාගේ බඩ started growling ගොරවන්න ගත්තා. ටික හයියෙන් මේ බඩ අඬන්න ගත්තා. එතකොට එලා කියනවා, "Oh, I feel so hungry. I haven't eaten properly for days, and even now there is nothing to eat. Maybe if I go out for a walk, I'll forget about how hungry I am." මට ගොඩක් බඩගිනි. මම දැන් දවස් ගානක් තිස්සේ හරියට කෑවේ නෑ. දැනුත් කන්න දෙයක් නෑ. සමහර විට මම චුට්ටක් එළියට ඇවිදින්න ගියොත් මට මේ බඩගින්න අමතක වෙයි. So out into the woods she went to take a stroll, carrying nothing but a single flask of water. She kept walking on and soon had to stop and rest, for she was very tired. Then මෙයා take a stroll කියන්නේ පොඩ ඇවිදින්න ගියා into the woods. කැලේ තුලට පොඩ ඇවිදින්න ගියා. මුකුත් අරගෙන නෙවෙයි ගියේ. හැබැයි එක පොඩි single flask of water වතුර flask එකක් අරගෙන ගියා. She kept walking on. ඇවිදගෙන මෙහෙම ගියා. එකපාරට එයාට නවතින්න උනා. මොකද එයාට ගොඩක් මහන්සි දැනුණා. එලා I am so tired and so thirsty. I should drink some water. මට හරිම මහන්සි බඩගිනි. හරිම මහන්සි තිබහයි. මම වතුර ටිකක් බොන්න ඕන. But as she was about to drink, an old woman appeared in front of her. She was dressed in a dark robe and looked so appalling that Ella was about to run away. Then ඇය වතුර බොන්න යන්න හදනකොට මොකද්ද? එකපාරට වයසක කාන්තාවක් ඇය ඉදිරියේ පෙනී හිටින්න ගත්තා. She was dressed in a dark robe. බොහොම තද පැහැති ඇඳුමක් තමයි ඇඳගෙන හිටියේ. Looked so appalling. ඒ කියන්නේ බය හිතෙන භයංකාර පෙනුමක් තමයි ඇයට තිබුණේ. That Ella was about to run away. එලාට දුවන්න හිතෙන තරම් මේ බය හිතෙන පෙනුමක් ඇයට තිබුණේ. Old woman කියනවා මෙන්න මෙහෙම. My child, will you please give me some water? I am very thirsty and have not had a drink for 2 whole days. මගේ ළමයෝ මට වතුර ටිකක් දෙන්න පුළුවන්ද කරුණා කරලා? මට හරිම තිබහයි. දවස් දෙකකින් මට වතුර ටිකක් බොන්න උනේ නැහැ කියලා කියනවා. The old woman coughed so badly that even though she looked very appalling, Ella felt sorry for her and her tender heart gave way. මේ වයසක කාන්තාව බොහොම නරක, ඒ කියන්නේ අමාරුවෙන් තමයි කහිනවා, කැස්සා. ඉතින් that even though she looked very appalling, භයංකාර පෙනුමක් ඇයට තිබුණත්
එලා felt sorry. එලාට එලා කියන්නේ බොහොම kind ළමයෙක්නේ බොහොම කාරුණික ළමයෙක්නේ. ඉතින් අර භයංකාර පෙනුමක් අර කාන්තාවට තිබුණත් එලාට ඒ කාන්තාව ගැන බොහොම දුක හිතුණා. her tender heart ඒ කියන්නේ ඇගේ මුදු හදවත ඉඩ දුන්නා ඇය වෙනුවෙන්. එලා of course here drink as much as you like. I do hope it will be enough for you. අනිවාර්යෙන්ම මෙන්න බොන්න ඔයාට ඕන තරම් ඔයා කැමති තරම් බොන්න මං හිතනවා ඒක ඔයාට ඇති වෙයි කියලා. Old woman කියනවා how kind you are. Thank you so much my dear. Let me repay you for your kindness. ඉතින් වයසක කාන්තාව කියනවා කොච්චර කරුණාවන්තද ඔයා. බොහොම ස්තුතියි මගේ ළමයෝ මට ඉඩ දෙන්න ඔයාගේ කරුණාවන්තකමට යමක් කරන්න. And in a burst of light the old woman had turned herself into a beautiful young witch. Ella was most amazed at what she saw. And in a burst of light ඒ කියන්නේ එක පාටම පිපිරීමක් වගේ එළියක් එක්ක මේ වයසක කාන්තාව turn herself into a beautiful young witch. බොහොම ලස්සන මේ මායාකාරියක් බවට ඒ වයසක කාන්තාව එක පාටම පත් වුණා. Ella was most amazed at what she Ella ඒ දැකපු දෙයත් එක්ක බොහොම පුදුම වුණා. Ella කියනවා wow. ඊට පස්සේ මේ මායාකාරී විශ් කියනවා now tell me what you wish for and I shall give it to you no matter what it is. දැන් මට කියන්න මොකද්ද ඔයා ප්‍රාර්ථනා කරන්නේ මට දෙන්න පුළුවන් මොන දේ වුණත් මම ඒක ඔයා වෙනුවෙන් දෙනවා. So Ella told her everything about how poor they were and how they had to remain hungry for days. Ella මේ විශ්ට හැමදේම කිව්වා කොතරම් යාලා දුප්පත්ද කොහොමද යාලා දවස් ගණන් බඩගින්න ඉන්නේ කියන කාරණාව එලා මේ විශ්ට කිව්වා. පස්සේ විච් මායාකාරිය කියනවා I see very well. When you return home, you will find a pot lying on your table. It is a magic pot. Which කියනවා හරි. මට තේරෙනවා. When you return ඔයා ආපහු ගෙදරට යනකොට ඔයාට හම්බෙයි මේ පොට් එකක්. පොඩි මුට්ටියක් හම්බෙයි ඔයාගේ මේසෙ උඩ තියෙන. It's a magic pot. ඒක මායාකාර නිකම්ම පොට් එකක් නෙවෙයි ඒක මායාකාර පොට් එකක් මුට්ටිය. එලා කියනවා magic මායාකාර. උඩ විච් කියනවා yes a magic pot. To it you must sing cook little pot cook and it will cook as much sweet porridge for you as you like. This way you and your sister will never go hungry, and when you are done eating and are satisfied, say stop little pot stop and it will cease to cook. Which කියනවා ඒක magic pot එකක්. ඔයා ඒකට කියන්න ඕන cook little pot cook. පුංචි මුට්ටියේ උයන්න කියලා ඒ ස්පෙල් එක ඒ මන්තරය ඔයා ජප කරන්න ඕන. And it will cook as much sweet porridge for you as you like. ඒක ඒ පොට් එක ඔයා එහෙම කිව්වට පස්සේ ඔයා කැමති විදිහට රසවත් කැඳ හදලා දෙයි. This way you and your sister will never go hungry. මේ විදිහට කරොත් ඔයා සහ ඔයාගේ සහෝදරිය කවදාවත් බඩගින්නේ ඉන්න එකක් නැහැ. ඊට පස්සේ ඔයාලා කාලේ ඉවර වුණාම ඒකෙන් ඔයාලා satisfied වුණාම ඒකෙන් ඔයාලා තෘප්තිමත් වුණාම කලයට කියන්න stop little pot stop. මුට්ටියට කියන්න මුට්ටියේ පුංචි මුට්ටියේ නවත්තන්න කියලා. එතකොට ඒක උයන එක නවත්තයි. එලා කියනවා how wonderful. I will return home immediately. කොච්චර නියමද මම දැම්මම ඉක්මනින්ම ආපහු ගෙදර යනවා. which කියනවා
Wait, before you go, I must tell you one last thing. To keep this magic pot forever, you must earn it. If you do nothing to deserve it, then it will vanish from your lives and you will both go hungry again. Remember these words or you will fall into a lot of trouble. Which කියනවා ඉන්න ඔයා යන්නට කලින් මම ඔයාට දෙයක් කියන්න ඕන. අවසන් වතාවට to keep this magic pot මේ magic pot එක හැමදාම ඔයාලා තියාගන්න ඕන නම් ඔයාලා ඒක උපයන්න ඕන. If you do nothing to deserve ඔයාලට ඒ වෙනුවෙන් ඔයාලා කිසිම දෙයක් ඒක ලබා ගන්න දෙයක් නොකරොත් ඒක ඔයාලගේ ජීවිතවලින් සම්පූර්ණයෙන්ම නැති වෙලා යයි. ආයිමත් ඔයාලා දෙන්න බඩගිනි වෙයි. Remember these words. මතක තබා ගන්න මේ වචන නැත්නම් ඔයාලා ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙවි. එලා කියනවා I will. Oh, thank you kind witch. I will go home right away. අනිවාර්යයෙන්ම ස්තුතියි මායාකාරී මම නැවත මේ දැම්ම ගෙදර යනවා. Witch කියනවා eat well my dear එලා hi. Witch කියනවා හොඳට කන්න මගේ එලා මගේ ආදරණීය එලා හොඳට කන්න කියලා එයා hina වෙනවා. ඊට පස්සේ එලා කියනවා wait how do you know my name එලා කියනවා ඉන්න ඔයා කොහොමද මගේ නම දන්නේ? But the witch had disappeared and was nowhere to be seen. ඒ කියන්නේ එකපාරටම ඔයා කොහොමද මගේ නම කියලා ඔයා කොහොමද මගේ නම දන්නේ කියලා බලද්දී witch නැහැ පේන්න එයා disappeared අතුරුදහන් වෙලා තියෙනවා කොහෙවත් එයාව දකින්න හම්බුනේ නැහැ. එලා soon returned home and found the pot on the table just as the witch had said. Jane was standing near staring at it crossly. ඔන්න එලා ඉක්මනටම ආපහු ගෙදර ගියා. එයාට පෙනුණා මේසෙ උඩ ඒ මායාකාරය කිව්ව විදිහට පොට් එක තියෙනවා. එලා දැක්කා. ඉතින් එයා දැක්කා ජේන් මේක ළඟ හිටගෙන ඉන්නවා. ඒක දිහා බලමින් ඒ පොට් එක දිහා බලමින් ජේන් හිටගෙන ඉන්නවා. එලා දැක්කා. ඉතින් ජේන් අහනවා එලා did you bring this pot home? එලා ඔයාද මේ පොට් එක ගෙදරට ගෙනාවේ? එලා කියනවා I did. Am I not amazing? මං තමයි. am I not amazing? මං නියම නෙවෙයිද? මං පුදුම සහගත නෙවෙයිද? ජේන් කියනවා what's amazing is when you find a way to put food into the pot to cook. පුදුමේ කියන්නේ ඔයා මේ කෑම තියපු එකයි මෙතන. එලා කියනවා Jane, you will be very happy to know that this pot is magical and will feed us forever. Jane, ඔයා ගොඩක් සතුටු වෙන්න ඕන. මේක මොකද මේ පොට් එක magical. මේක මායාකාර පොට් එකක්. නිකම් මුට්ටියක් නෙවෙයි මායාකාර පොට් එකක්. will feed us forever. අපට හැමදාම මේක අපිට කෑම සපයනවා. Jane කියනවා my poor sister, since we have no food, I'm aware of our shrinking bellies. But it seems your brain has begun to shrink even more. මගේ අසරණ සහෝදරිය අපිට කෑම නැති නිසා මට දන්නවා අපේ මේ බඩවල් හැකිලිලා තියෙන්නේ. නමුත් මට පේන විදිහට ඔයාගේ බඩ විතරක් නෙවෙයි ඔයාගේ බ්‍රේන් එකත් මොලෙත් දැන් හැකිලෙන්න පටන් අරන් වගේ. එලා කියනවා I will prove it to you. මම ඔයාට ඒක පෙන්නන්නම්. එලා look at the pot and said cook little pot cook. දැන් මේ විදිහට මතුරුවට පස්සේ as soon as Ella entered her spell, the pot started bubbling and brewing the hot porridge on its own. Jane was extremely amazed and Ella looked on with glee.
In an instant, the porridge was done, and the aroma filled the room and made both the girls hungrier than ever. As soon as Ella ended her spell, එලාගේ ඒ මන්තරය ජප කරලා ඉවර වෙච්ච එකම මේ කාලේ මේ මුට්ටිය පටන් ගත්තා බුබුලු දාන්න පෙරන්න පටන් ගත්තා. එතකොට මේ උණුසුම් කැඳ ඔන්න හැදුනා. Jane was extremely amused. Jane පුදුමය වුණා and Ella looked on with glee. Ella බොහොම glee ඒ කියන්නේ බොහොම සතුටු මුහුණෙන් මේක දිහා බලාගෙන හිටියා. In an instant, ෂණිකවම the porridge was done and the aroma filled the room and made both the girls hungrier than ever. එවලෙම in an instant එවලෙම මේ කැඳේක හැදිලා ඒ සුවඳ the aroma filled the room. මේ කාමරයෙන් මේ porridge එකේ මේ කැඳේකේ සුවඳින් මේ කාමරය පිරුණා. made both the girls hungrier than වෙනදටත් වඩා මේ ගෑන් ළමයි දෙන්න තව ඒ දෙන්නට බඩගිනි දැනුණා. They both tasted it and it was indeed the best porridge they had ever eaten. එතකොට ඒ දෙන්නම මේක රස බැලුවා. ඒ වගේම මේක එයාලගේ ජීවිතයට කාපු හොඳම කැඳයක බවට පත් වුණා. In this way they ate to their heart's content every day and were never hungry again. ඉතින් මේ විදිහට they ate to their heart's content. ඒ කියන්නේ යාලා හිතේ හැටියට heart's content කියන්නේ හිතේ හැටියට මේ විදිහට යාලා කෑවා. හැමදාම කවදාවත් යාලා ආයේ බඩගින්නට පත් උනේ නැහැ. They were never tired of it since it was very tasty, but one day Ella decided to go out. ඉතින් එයාලට කවදාවත් මෙහෙම කාලා මහන්සියක් දැනුනේ නැහැ. මොකද ඒකේ තරම් රස නිසා. නමුත් එක දවසක් එලාට සිද්ධ වුණා එළියට යන්න. එලා මෙන්න මෙහෙම කියනවා. I must remember to tell Jane the ending spell to the cooking pot before I go. Oh, but what were the words? මම අනිවාර්යයෙන්ම ජේන්ට කියන්න ඕන මේ දැන් යන්නට කලින් මෙහෙම හිතන වෙලා මම අනිවාර්යයෙන්ම ජේන්ට කියන්න ඕන මේ cooking pot එක අවසන් කරන වචන ටික මම අවසන් කරන්න ඕන මන්තරේ මම කියන්න ඕන. ඒත් මට ඒක මතක නැහැනේ. මොනවාද ඒ වචන? දැන් මේ එලාට අමතක වීමක් තියෙනවනේ. ඒ අමතක වීමත් එක්ක දැන් එයාට මතක නැහැ මේක උයල ඉවර වුණාම කියන්න ඕන මතුරන්න ඕන වචන ටික ඔන්න දැන් එලාට අමතක. එළියට යන්නට කලින් දැන් එයාට ඕන මේක ජේන්ට කියන්න. නමුත් වචන ටික අමතකයි. ඊපස්සේ ජේන් කියනවා what is it? Why are you staring at me like that? මොකද්ද? ඇයි ඔයා මන් දිහා හොම් බලන් ඉන්නේ? එලා කියනවා well there was something important I had to tell you. මේකයි මට ඔයාට වැදගත් දෙයක් කියන්න තියෙනවා. Jane, you know, something important? Huh? What important thing could you tell me? යා නිකන් ජෝක් එකකට වගේ කියනවා මේ වැදගත් දෙයක්. hina වෙලා කියනවා මොකද්ද ඔයාට කියන්න මට කියන්න තියෙන වැදගත් දේ මොකද්ද? You are very mean. Fine, I won't tell you anything. ඔයා හරිම mean කියන්නේ පහත් කියන අදහස. ඔයා හරිම පහත් කමන්නේ. මම ඔයාට කියන්නේ මොකුත්. ඊට පස්සේ ජේන් කියනවා I bet you forgot what you were going to tell me. මට විශ්වාසයි ඔයාට කියන්න තියෙන දේ අමතක වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ එලා කියනවා I didn't forget. I'm leaving. මට අමතක වෙලා නැහැ. මම යනවා. But as she left, she remembered the spell. නමුත් අය යනකොට පිටත් වෙන අවස්ථාවේදී අයට මන්තරය මතක් වෙනවා. එලා කියනවා oh, I remember now. Well, it doesn't matter since she already ate in the morning. I'm sure she won't feel hungry. මට දැන් මතකයි. ඒත් ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. මොකද
උදෙන්ම කාලා ඉන්නේ. ඒ නිසා මේ ජේන්ට බඩගිනි වෙන එකක් නැහැ කියලා එලා හිතුවා. ඒක නිසා ආයේ ජේන්ට කියන්න ගියේ නැහැ ස්පෙල් එක. But after a while Jane started to feel hungry. ඔන්න ටික වෙලාවකින් එලා ගියාට පස්සේ ජේන්ට බඩගිනි වෙන්න ගත්තා. ජේන් I feel like eating that delicious porridge. Ella isn't here, so I have it all to myself. මට නිකන් රසවත් කැඳ කනවා වගේ ෆීල් එකක් දැනෙනවා. එලත් නැති එකේ මට පුළුවන් තනියම ඔක්කොම ටික කන්න. She went to the pot and clapping her hands in glee chanted the spell happily. අන්න පොට් එක ළඟට ගිහිල්ලා මුට්ටිය ළඟට ගිහිල්ලා අත්පුඩියක් ගහමින් බොහොම සතුටින් chanted කියන්නේ මේ ජප කරා the spell මන්ත්‍රය බොහොම සතුටින්. Jane cook little pot cook and the next second ඊළඟ තත්පරයේදී it was cooking up the hot porridge that Jane loved so much. අන්න ඒ පොට් එකෙන් මේ ජේන්ට හදලා දුන්නා බොහොම උණුසුම් කැඳ. ඒකෙන් ජේන් බොහොම කැමති වුණා. She smelled it greedily. අන්න ඇය මේක බොහොම greedily කියන කෑදර කමින් මේකේ සුවඳ වින්දා. and once it was cooked she ate it all up. කොම ඉවර වුණාට පස්සේ ඇය ඔක්කොම ටික කෑවා. දැන් ඒත් මේක නොනවත්වාම මේ පොට් එක දැන් හදාගෙන යන්නේ කැඳ. Jane that was so delicious. I'm full now. Oh, I'd better make the pot stop cooking. What was the spell for that? Stop cooking pot. දැන් ඔන්න ඒක නම් නියමයි. ජේන් කියනවා ඒක නම් ගොඩක් රසවත්. මට දැන් හොඳටම පිරලා තියෙන්නේ. I'd better make the pot stop cooking. මම දැන් හොඳම දේ තමයි දැන් පොට් එක මුට්ටිය උයන එක නවත්තන එක. What was the spell for that? මොකක්ද ඒකට කියන්න ඕන මන්තරේ කියලා එයා stop cooking pot කියලා කියනවා. නමුත් ඒක නෙවෙයි මන්තරේ. But those are not the right words. ඒක නෙවෙයි හරි වචන. Ella had never told Jane the spell to stop the pot from cooking. ඉතින් එලා කවදාවත් කියලා නෑ ජේන්ට උයන්න එක අවසන් කරන්න ඕන ස්පෙල් එක මොකක්ද කියලා. Jane, oh no, what do I do? Enough. No more porridge. Stop you silly porridge pot. මොකද මන් දැන් කරන්නේ? ඇති. No more porridge. තවත් ඕනේ මේ කැඳ. නවත්තන්න මෝඩ කැඳ මුට්ටිය නවත්තන්න. තවත් ඕනේ කැඳ. No matter what she screamed out, the pot went on bubbling up more and more sweet hot porridge. Poor Jane kept yelling at the pot, but nothing helped. ඇය මොනවා කියලා කෑ ගැහුවත් වැඩක් නැහැ. මේ මුට්ටිය බුබුලු දාන්න ගත්තා. තව තවත් බුබුලු දාන්න ගත්තා. බොහොම රසවත් උණුසුම් කැඳ හැදුවා. මේ අසරණ වෙච්ච ජේන් එක දිගට එක එක මන්තර කියනවා පොට් එකට. නමුත් කිසිම දෙයක් උදව් වුණේ නැහැ ඇයට. After a while Ella returned home. ටික වෙලාවකින් එලා ආපහු ගෙදර ආවා. එලා කියනවා I'm sure nothing bad must have happened. After all, what harm could come out of forgetting just a small silly spell? What is that coming out from under the door? And I smell porridge too. මට කොහොමද විශ්වාසයි දැන් I'm sure nothing bad. නරක දෙයක් නම් වෙලා නැහැ ඇති කියලා මට විශ්වාසයි. After all, අනිත් එක මේ what harm could come out for forgetting just a small silly spell? මොකද්ද වෙන්න පුළුවන් ඉතින් නරකම දේ මේ පොඩි මේ මෝඩ මේ මන්තරයක් අමතක වුණා කියලා වෙන්න පුළුවන් නරකම දේ මොකද්ද? ඔහොම හිත එලා එනවා. ඒත් එලා දකිනවා මේ දොර යටින් මොනවා හරි දෙයක් එනවා වගේ එයාට දැනෙනවා. මේ කැඳ සුවඳත් දැනෙන්න ගන්නවා. Ella went to look through the window and what a sight she saw. The whole house was filled with sticky sweet porridge. The vases
and chairs were swimming in it. දැන් එලා මේ ගියා ජනේලෙ ළඟට ගිහලාම එයා දැක්කේ මහ පුදුම හිතෙන දෙයක්. සම්පූර්ණ ගෙදරම ස්ටිකි, ඒ කියන්නේ බොහොම ඇලෙන සුළු රසවත් කැඳෙන් සම්පූර්ණ ගෙදරම පිරීලා ඉතිරිලා තියෙන්නේ. ඊට පස්සේ ඒ මේ වාස් මේ ඊට පස්සේ පුටු මේවා මල් වාස් පුටු ඒව ඔක්කොම මේකේ පීනමින් ඒ ස්වීට් පොරිජ් එක තුල කැඳ තුල පීනමින් ඉන්නවා. පිහින තියෙනවා මේ එලා දකිනවා. එලා කියනවා "Oh, what a disaster, and where is Jane?" මොනතරම් විනාශයක්ද, කොහෙද දැන් මේ Jane? That's when she saw poor Jane sitting on top of a table that was slowly and steadily sinking into the steaming porridge. ඒ දැක්කා මේ හසරන වෙච්ච Jane sitting on top of a table that was slowly and steadily sinking. ඒ කියන්නේ බොහොම හිමින් ස්ථාවරව ගිලෙමින් මේ කැඳ තැම්බෙන කැඳ තුල ගිලෙමින් තියෙන මේසයක් උඩ මේ අසරණ වෙච්ච ජේන් ඉන්නවා. එලා දකිනවා. ජේන් what do I do? Why won't Ella come home? මම මොකද දැන් කරන්නේ? ඇයි එලා තාම ගෙදර ආවේ නැත්තේ? එලා කියනවා Jane, I'm here. What happened? Jane මම මෙතන ඉන්නේ, මොකද උනේ? ජේන් කියනවා එලා, oh my sweet sister, please chant the magic spell and stop the horrible pot from making porridge. අනේ මගේ ආදරණීය සහෝදරිය, please chant, මේ ජප කරන්න මේ මන්ත්‍රය magic spell එක ජප කරන්න and මේ භයානක pot එක මේ කැඳ හදන එක නවත්තන්න. ඊට පස්සේ එලා කියනවා අන්න හරි spell එක stop little pot, stop. මේක කිව්වට පස්සේ ඔන්න at last අන්තිමේදී the magic pot stopped bubbling, porridge stopped pouring out of it, and Jane and Ella sighed in relief. ඔන්න අන්තිමේදී magic pot එක නැවැත්තුවා මේ බුබුලු දාන එක. එතකොට පිටතට වැක්කිරෙන එක නැවතුණා. එතකොට Jane and Ella sighed in relief. ඒ දෙන්න සනසුම් සුසුම් හෙළුවා. Ella කියනවා thank goodness that is done, but the house is still in such a mess. I'm sorry for forgetting to tell you the spell today. This is all my fault. අම්මෝ ස්තුතියි දෙවියනේ, ඒක ඉවර වුණා. නමුත් ගෙදර සම්පූර්ණයෙන්ම දැන් පිස්සුවක් වගේ. මට සමා වෙන්න. මං ඔයාට අද මේ මන්ත්‍රය කියන්න අමතක වෙච්ච එක ගැන මට සමා වෙන්න. මේක කොහොම මගේ වැරද්ද කියලා එලා කියනවා. ජේන් කියනවා no, I am to be blamed too. I should have asked and listened to what you had to say today. I was too arrogant and mean to you. නෑ මමත් වැරදි. මට තිබුණ ඔයාගෙන් අහන්න, ඔයාට අහුම්කම් දෙන්න තිබුණා. අද ඔයා කියන දේ ගැන මම ගොඩක් අහංකාර වුණා සහ ඔයාට ගොඩක් පහත් විදිහට ඔයාට කිව්වේ. ඒක තමයි මගේ වැරද්ද. ඊට පස්සේ එලා කියනවා but what do we do, Jane? Our house is filled with porridge and cleaning it would take days. එලා කියනවා අපි මොකද ජේන් කරන්නේ? දැන් මුළු ගෙදරම අපේ මේ කැඳ වලින් පිරිසිදු කරන්න යනවා නම් දවස් ගාණක් විතර යයි. Jane thought for a while and then said, Jane ටික වෙලාවක් හිතලා මෙහෙම කියනවා. There are so many poor people in this town. Why don't we share some of the porridge with them too? ගොඩක් දුප්පත් මිනිස්සු ඉන්නවා මේ නගරේ. ඇයි අපි එයාලට මේ දේවල් අපි එයාලත් එක්ක බෙදා ගන්න නැත්තේ? එලා කියනවා oh yes, I bet there are a lot of people simply starving. They would love the hot steaming porridge. Oh, අනිවාර්යයෙන් බොහොම සාගින්න ඉන්න මිනිස්සු ගොඩක් ඉන්නවා. එයාලා කැමති වෙයි මේ උණුසුම් මේ කැඳවලට බොහොම කැමති වෙයි. And away went Ella to fetch all the poor and starving people from their homes and
the off the streets. එලා ගිහිල්ලා මේ වීදිවල එයාලගේ ගෙවල් වල ඉන්න මේ සාගින්න ඉන්න දුප්පත් මිනිස්සු එලා to fetch ගෙන්න ගත්තා. එලා මෙන්න මෙහෙම කියනවා හැමෝටම. Everyone, we have some delicious porridge to give you all. I'm sure you will all just love it. Get your bowls and spoons and come to eat. හැමෝම අහන්න අපි ළඟ තියෙනවා බොහොම රසවත් කැඳ ඔයාලට දෙන්න. මට විශ්වාසයි ඔයාලා ඒවට කැමති වෙයි කියලා. ගේන්න ඔයාලගේ bowls හැඳි අරගෙන ඉන්න මේවා කන්න. And up came all the people with bright sparkling knives. Jane filled the bowls while inside and Ella served them out to all the people. They ate up the porridge with gusto. The ඔක්කොම බොහොම දීප්තිමත් ඇස් වලින් බොහොම සතුටෙන් මෙයාලා ආවා. ජේන් ඇතුලේ ඉඳගෙන මෙයාලට මේ කැඳ භාජන වලට පිරෙව්වා. එලා ඒක අනිත් අයට ඒ පුරවන ලද කැඳ භාජන ඒ අදාළ මිනිසුන්ට දුන්නා. ඉතින් they ate up the porridge with gusto. බොහොම ආසාවෙන් මේ අය මේ කැඳ කෑවා. විලේජ් කෙනෙක් කියනවා Thank you Ella and Jane. I hadn't eaten for 5 days. We are very thankful to you both. ස්තුතියි Ella Jane. මම දවස් 5කින් විතර කාලා තිබුණේ නැහැ. අපි හැමෝම ඔයාලා දෙන්නට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. Soon the house was empty. There was no porridge anywhere. Jane had climbed out the window and now standing at the side of Ella, seeing all the people's happy faces and bright smiles. Ella and Jane felt very happy. Soon the house was empty. Then ඔක්කොටම බෙදලා දුන්නා කැඳ. Then ගෙදර හිස්සලා තියෙන්නේ. දැන් කොහෙවත් කැඳ තැනකවත් නැහැ. කොහෙවත් දකින්න නැහැ. ඉතින් Jane climbed out the window. ජනේලෙට නැග්ගා. ඊට පස්සේ now standing at the side of Ella. එලා ළඟට වෙලා හිටගෙන හිටියා. ඉතින් එයාලා දැක්කා මිනිස්සුන්ගේ මේ සතුටු මූණවල්. දැක්කහම එලාටයි ජේන්ටයි ගොඩක් සතුටුයි. ජේන් කියනවා Ella, it feels very nice to care about others more. Ella, බොහොම සතුටුයි අනිත් අයව ගැන කෙයා කරන්න අනිත් අයව බලා ගන්න පුළුවන් වෙච්ච එක ගැන ගොඩක් සතුටුයි. එලා කියනවා I know right. We already had so much of the porridge to eat for so many days, but we never shared it at all. Let's feed them every day so they never go hungry again. අපි හැමදාම වගේ කැඳ කෑවා ගොඩ දවසක් තිස්සේ. නමුත් අපි කවදාවත් ඒවා කායිකවත් බෙදාගත්තේ නැහැ. ඉතින් දැන් අපි ඒවා අනිත් අයත් එක්ක බෙදාගමු. එතකොට එයාලා කවදාවත් බඩගිනි වෙන එකක් නැහැ කියලා එලා කියනවා. So every day Jane and Ella would go out to the streets and to the poor people's homes and feed them with fresh hot tasty porridge. This went on for a long time until on one such day an old beggar came to them. ඔන්න හැමදාම Jane එලා මේ විදිහට වීදි ගානේ ගිහිල්ලා මේ අසරණ මිනිස්සුන්ගේ ගෙවල් වලට ගිහිල්ලා ඔවුන්ට මේ බොහොම රසවත් උණුසුම් නැවුම් කැඳ ඔවුන්ට දුන්නා. ඉතින් මේක දිග කාලයක් තිස්සේ මේ විදිහට යාලා කරගෙන ගියා. එක දවසක් all beggar කෙනෙක්, ඒ කියන්නේ වයසක හිඟන්නෙක් මෙයාලා ළඟට ආවා. He was draped. එයා ඇඳගෙන හිටියේ in torn clothes. බොහොම ඉරිච්ච ඇඳුම්. And Ella and Jane looked at him as he came up to them. මේ Jane සහ Ella මෙයා දිහා බලාගෙන හිටියා. ඔහු ඔවුන් ළඟට එනතුරු. All beggar කියනවා My dear children, would you be so kind as to offer me the pot that makes this porridge? I have come from far off and my little grandchildren are sick. I have nothing to feed them. May I take it home with me? මේ වයසක හිඟන්න කියනවා මගේ ආදරණීය ළමයිනේ
ඔයාලා කරුණාවන්ත වෙලා පුළුවන් නම් මට ඔයාලා හදන ඔයාලා ඔය කැඳ හදන පොට් එක මුට්ටිය මට දෙන්න පුළුවන්ද? මම දැන් ගොඩාක් දුර ඉඳන් මේ ආවේ මගේ පුංචි මුණුබුරන් මිනිබිරියන් ඉන්නවා. එයාලා හරිම අසනීපෙන් ඉන්නේ. මට එයාලට දෙන්න දෙයක් නැහැ. මට ඉතින් මේ පොට් එක ගෙදර ගෙනියන්න පුළුවන්ද කියලා අහනවා. එලා කියනවා ජේන්ට, what do we do, Jane? If we taste the pot, then we will be hungry again. අපි මොකද කරන්නේ ජේන්? ඔහු ඒක ගෙනිච්චොත් මේ අපි ආපහු බඩගිනි වෙනවනේ. එතකොට ජේන් කියනවා it's fine. We have had our fill and it would be worse for the children if they didn't eat at all. අපි ඒකට කමක් නැහැ. අපි අපේ කුස පුරවගෙන ඉන්නේ. ඒ වුණාට ඊට වැඩි නරකක් වෙනවා එයාලා කෑවේ නැති වුණොත්. So Jane turned to the old beggar and smiled. ඉතින් Jane මේ වයසක හිඟන්න දෙසට හැරිලා hina වෙලා ඊට පස්සේ මෙන්න මෙහෙම කියනවා Jane, Sir, you may take the pot to your grandchildren and feed them well. I hope they feel better after eating it. Sir, ඔයා මේ pot එක ගන්න මේ ඔයාගේ grandchildrenට ගෙනියන්න ගිහිල්ලා උන්ට මේ දේවල් ලබා දෙන්න. එතෙන්දී එයාලට බොහොම සහනයක් ඒව කෑවට පස්සේ බොහොම සනීපයක් එයාලට දැනේ. And immediately the old beggar turned into the witch. එකපාරටම අර වයසක හිඟන්න අර මායාකාරී බවට පත් වෙනවා එකපාරටම. එලා oh, the porridge witch. මේ porridge මායාකාරියනේ. Witch කියනවා, I'm very impressed with you too. You have learned to care and think about others. Before yourselves, you have also helped the poor and hungry people of this town. Witch කියනවා, මට ගොඩක්ම සතුටුයි ඔයාලා දෙන්න ගැන. ඔයාලා ඉගෙනගෙන තියෙනවා මේ ඔයාලට කලින් අනිත් අය ගැන හිතන්න ඕනේ, එයාලව බලා ගන්න ඕන කියන එක ඔයාලා ඉගෙනගෙන තියෙනවා. මට හරි සතුටුයි. You have also helped the poor and hungry people of this town. ඔයාලා මේ නගරයේ ඉන්න මිනිස්සුන්ට බඩගිනි දුප්පත් වෙච්ච බඩගින්නේ ඉන්න මිනිස්සුන්ට උදව් කරලා තියෙනවා. මට හරිම සතුටුයි. ජේන් කියනවා, does that mean ඒ කියන්නේ විච් කියනවා, yes, it means that you can keep the porridge pot. You too deserve it. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ porridge pot එක හැමදාටම තියාගන්න. ඔයාලා දෙන්නට ඒක සුදුසුයි. එලා කියනවා, yeah, sweet porridge every day. නියමයි රසවත් කැඳ හැමදාම. And even after that, Ella and Jane continued to feed the poor and hungry people every day. They enjoyed seeing the happy smiles on people's faces, and this in turn made them very happy. Then ඊට පස්සෙත් එලා සහ ජේන් එක දිගටම මේ දුප්පත් බඩගිනි වෙච්ච මිනිස්සුන්ට හැමදාම මේවායින් සංග්‍රහ කරා. ඉතින් එයාලා සතුටු වුණා ඒ බඩගින්න ඉන්න මිනිස්සුන්ගේ හිනාව දැකලා. ඔවුන් දෙදෙනා ගොඩක්ම සතුටට පත් වුණා. ඉතින් මේක තමයි කතාව, ස්වීට් පොරිජ් කතාව. ඉතින් මේකෙන් ඔයාලා ගොඩක් වචන ඉගෙන ගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. මේක ෂෝට් ස්ටෝරි එකක්. ඉතින් ඒක රීඩ් කරන්න ඔයාලට අදහසක් ලැබෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. හරි. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මොනවා හරි යෝජනාවක් චෝදනාවක් තියෙනවා නම් මේ කමෙන්ට් එකක් ඉදිරිපත් කරන්න වීඩියෝ එක යටින්. ඉතින් මේ විදිහට මම බලාපොරොත්තු වෙනවා පොඩ්කාස්ට් සීරීස් එක තුලින් මේ සීසන් 1 හරහා short stories, season 2 හරහා articles උත්, season 3 හරහා newspaper articles උත්, ඒ වගේම මේ season 4 හරහා literature මට්ටමේ English novels මේ විදිහට
ඔයාලට ගෙන එන්න මම සූදානම් වෙනවා. එතකොට ඔයාලගේ රීඩින් මට්ටමත් ඔයාලගේ වොකැබියුලරි මට්ටමත් ඉම්ප්‍රූව් වෙනවා කියලා මට විශ්වාසයුතුව කියන්න පුළුවන්. ඉතින් එහෙනම් නැවත පොඩ්කාස්ට් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.